අද ඔයගලන්ට මම කියලා දෙන්නේ මගේ ළඟ තියෙන pattern making rulers මම පාවිච්චි කරන්නේ මොනවටද කියලා. ඉතින් මේවා ගොඩක් දේවල් සඳහා පාවිච්චි කරනවා අපි pattern එකක් අඳිද්දි. නමුත් අර එදිනෙදා අපි pattern එකක් අඳිද්දි පාවිච්චි කරන විදිහ ගැන තමයි මම අද ඔයගලන්ට කියලා දෙන්නේ. ඉතින් අපි අත පාවිච්චි කළ pattern එකක් අඳිද්දි අපිට හරියට ඇඳ ගන්න බෑ, නීට් එකට එන්නේ නැහැ. ඉතින් මේ වගේ rulers පාවිච්චි කරනවා නම් ඒවා අපිට ක්‍රමානුකූලව කරගන්න පුළුවන්. ඉතින් මම මේ රූලර්ස් ගත්තේ බොබ්ජෙට් බ්‍රෑන්ඩ් එකෙන්. මම මුලින්ම ඔයගලන්ට කියලා දෙන්නම් versatile cutting out ruler ගැන. එහෙම නැත්නම් මේකට pattern ruler කියලාත් අපි ගොඩක් වෙලාවට කතා කරනවා. ඉතින් මේ රූලෙන් අපිට ගොඩාක් දේවල් කරගන්න පුළුවන්. මෙන්න මේ කෝණයක් වගේ තියෙන තැනින් අපිට අංශ 90 කෝණ පහසුවෙන්ම ඇඳ ගන්න පුළුවන්. ඒ වගේම මේකේ තියෙනවා ඔයගලන්ට දැන් පෙන්නුව තැන සෙන්ටිමීටර් එකේ ඉඳන් සෙන්ටිමීටර් 10 දක්වා පළලක් අපිට ඇඳ ගන්න පුළුවන්. ඒ වගේම සෙන්ටිමීටර්ස් 43ක් මේ කර්ව් ෂේප් එකේ තියෙනවා. ඉතින් එතකොට ඒ ෂේප් එකේ පළල සෙන්ටිමීටර් 1යි. ඉතින් ඕගලන්ට ගොඩක් සීම් allowance ඇඳ ගනිද්දි මේක පාවිච්චි කරන්න පුළුවන්. සෙන්ටිමීටර් එකක් පළල සීම් allowance අඳිද්දි. ඒ වගේම මේ පොඩි කොටු ඔයගලන්ට පේන ඇති ඒවා අපිට මොකක් හරි ලයින් එකක් හදිද්දි අලයින් කරගන්න එහෙම හරි පහසුයි. ඒ පොඩි කොටු තියෙද්දි ඒ වගේම ඔයගලන්ට පේනවා ඇති මෙන්න මේ ෂේප් එකෙන් අපිට ආම් හෝල් එක හරි පහසුවෙන් ඇඳ ගන්න පුළුවන්. ඔයගලන්ට පේන ඇති මේ වගේ ආම් හෝල් එක ඇඳ ගන්න පුළුවන්. මම ඔයගලන්ට ඇඳලත් පෙන්නන්න කොහොමද මේ ෂේප් එක පාවිච්චි කරලා ආම් හෝල් එක ඇඳ ගන්න කියලා. ඔගලන්ට පේනවා ඇති මේ රවුන්් වගේ ෂේප්ස් තියෙනවා. ඒවා අපිට ගොඩක් වෙලාවට පේපර් ක්විලින් කරන්නේ ඒගොල්ලන්ට ගොඩක් වෙලාවට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් දැන් පාවිච්චි කරන අයත් දන්නවා ඇති. පාවිච්චි කරන්න නැත්නම් ඔයාලට ඒ ෂේප්ස් වලින් ඔයගලන්ට පේපර් ක්විලින් කරද්දී පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් දැන් මම ඔයගලන්ට පෙන්නන්නේ pattern master ruler එක. ඉතින් මේ pattern master ruler එකනොත් අපිට ගොඩක් දේවල් කරගන්න පුළුවන්. නෙක් එක ආම් හෝල් එකේ හැමදේම ඇඳ ගන්න පුළුවන්. ඒ වගේම මේ වගේ ස්ට්‍රේට් ලයින්ස් ඇඳ ගන්නත් පුළුවන්. ඉතින් pattern master rule අපිට සෙන්ටිමීටර් එකේ ඉඳලා අඟල 8න් එක 4න් එක හැම එකක්ම ඒ ප්‍රමාණයන් අපිට මේ රූල් එක පාවිච්චි කරලා ඇඳ ගන්න පුළුවන්. ඒ වගේම ඔයගලන්ට ගොඩක් මේක ප්‍රයෝජනයක් තියෙන සීම් allowance ඇඳ ගන්න පුළුවන්. 1.0 සෙන්ටිමීටර් තියෙනවා. 0.5 සෙන්ටිමීටර් වල පළලෙන් සීම් allowance ඇඳ ගන්න පුළුවන්. ඉතින් අපිට මුළු පැටර්න් එකටම එහෙම ඇඳ ගන්න පුළුවන්. දැන් මම පෙන්නන ආම් හෝල් එකට කොහොමද මම සීම් allowance ඇඳ ගන්න කියලා මම ඔයගලන්ට කරලා පෙන්නන්නම්. ඉතින් එතකොට ඔයගලන්ට ගොඩක් පහසු වෙයි. ඉතින් මේක ගොඩක් වෙලාවට ෆැෂන් ඩිසයිනින් කරනවා නම් ස්ටුඩන්ට් කෙනෙක් ඒගොල්ලන්ට ගොඩක් වෙලාවට වැදගත් වෙනවා. ඉතින් ටේලරින් කරද්දී ඒ කියන්නේ අපි ෆැබ්‍රික් එකේම පැටර්න් එක අඳිද්දි නම් මේ පැටර්න් මේකින් රූලර්ස් ගොඩක් වෙලාවට පාවිච්චි වෙන්නේ නැහැ. ඒ වුණාට සයන්ටිෆික් ඩ්‍රෙස් මේකින් කරන කෙනෙක්, ෆැෂන් ඩිසයිනින්, පැටර්න් මේකින් කරන කෙනෙක්ට මේ වගේ රූලර්ස් ගොඩක්ම ප්‍රයෝජනවත් වෙනවා. ඒ වගේම අපි වේස්ට් එකේ ඉඳන් හිප් එකේ ඉඳන් ෆුල් ලෙන්ත් එක අඳිද්දි ගොඩක් වෙලාවට අපේ ඉන හැඩය අපි ෂේප් කරලානේ ගන්නෙ. ඒ ෂේප් එක හදාගන්න මේ රූල් එක හදාගන්න පුළුවන්. උකුල හැඩය ඒ දේවල් හදාගන්න මේ රූල් එකත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපි බලමු ඊළඟට මම ඔයගලන්ට කියලා දෙන්නේ මොන රූල් එක ගැනද කියලා. ඉතින් මේ කියලා දෙන්නේ ෆ්‍රෙන්ච් කර්ව් රූල් එක ගැන. ගොඩක් වෙලාවට මේ රූල පාවිච්චි කරන්න පුළුවන්. අපි පෑන්ට්ස් එහෙම හදද්දී පැටර්න් එක හදද්දී ඒවට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේ රූල එකෙත් ස්ට්‍රේට් ලයින්ස් ඇඳ ගන්න පුළුවන්. සීම් allowance ඇඳ ගන්න පුළුවන්. අපිට ආම් හෝල් එක, නෙක් එකේ ෂේප් එක හැම දෙයක්ම අපිට මේ රූල එක පාවිච්චි කරලා ඇඳ ගන්න පුළුවන්. දැන් මම ඔයගලන්ට කියලා දෙන්නේ නෙක් එකේ ෂේප් එක කොහොමද මේ රූල එක පාවිච්චි කරලා ඇඳගන්න කියලා. ඒ වගේම අපි ස්ලීව් එකක අඳිද්දි ස්ලීව් එකේ මේ ෂේප් එක අපිට හදා ගන්න පුළුවන්.
මේ මොකද අපි ස්ලීව් එක හදන්නේ එක එක ක්‍රමවලට හදනවා තමන් ඉගෙනගත්තු විදිහට. ඉතින් මෙන්න මේ ෂේප් එක ඇඳගන්න මේ රූල එක අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ගොඩක් වෙලාවට අපි අතින් අඳිද්දී මේ අපිට මේ ෂේප් එක හරියටම ගන්න බැහැනේ. නමුත් ඔයගලන්ට පේනවා ඇති මේ රූල එක පාවිච්චි කරද්දී අපිට හරියම පහසුයි. දැන් මම ඔයගලන්ට පෙන්නන්නේ ඒ රූල එකම පාවිච්චි කරලා ආම් හෝල් එක කොහොමද ඇඳගන්නේ කියලා. ඉතින් ඔයගලන් දැන් දකින්න ඇති කොයි විදිහටද ආම් හෝල් එක ඇඳගන්නේ කියලා. ඊට පස්සේ අපි බලමු ඊළඟට අපි කතා කරන්නේ මොන රූල එක ගැනද කියලා. ඊළඟට කතා කරන්නේ L ස්ක්වයර් රූල එක ගැන. ඉතින් මේ රූල එකේ ඔයගලන්ට සෙන්ටිමීටර්ස් 54ක් වෙනකන් ඇඳ ගන්න පුළුවන්. දිග ඊට පස්සේ අඟල් වලින් ගත්තොත් අඟල් 21ක් තියෙනවා උස අතට. ඉතින් පළල අතට අඟල් 11ක් තියෙනවා. ඒ වගේම පළල අතට අඟල් 30කුත් තියෙනවා. ඉතින් මේ රූල් එක ගොඩාක්ම ප්‍රයෝජනවත්. මම පැටර්න් එකක් අඳින්න පටන් ගන්නේදී මේ විදිහට මේ රූල් එක පාවිච්චි කරනවා. නැත්තම් මට හරියටම ඇඳ ගන්න බැහැ. ඇද වෙලා පැටර්න් එක ඇද වෙනවා. ඉතින් ඒ නිසා මම ගොඩාක් වෙලාවට මේ රූල් එක පාවිච්චි කරනවා මගේ පැටර්න් එකට මුලට අඳිද්දී මෙන්න මේ හැඩය ඇඳ ගන්න මම ගොඩාක් වෙලාවට මේ රූල් එක පාවිච්චි කරනවා. ඉතින් මේ දේවල් වලට විතරක් නෙමෙයි තව ගොඩාක් දේවල් වලට අපිට මේ රූල් එක පාවිච්චි කරන්න පුළුවන්. නමුත් අපි මූලික වශයෙන් පාවිච්චි කරන්නේ මේ දේවල් වලටනේ. ඉතින් ඒ නිසා තමයි මම ඔයගලන්ට මේක පෙන්වන්න හිතුවේ. හරි ඊළඟට මම ඔයගලන්ට පෙන්වන්නේ ග්‍රේඩින් රූල් එක ගැන. මේ රූල් එක නම් අපිට නිතරම පාවිච්චි වෙන දෙයක්. ඒ කියන්නේ මම සාමාන්‍යයෙන් වැඩියම පාවිච්චි වෙන්නේ මේ රූල් එක. මේක හරි ෆ්ලෙක්සිබල් ප්ලාස්ටික් මැටීරියල් එකකින් තමයි හදලා තියෙන්නේ. අනික රූලර්ස් හැම එකක්මත් එහෙමයි. ඉතින් මේ රූල් එකෙත් අපිට අංශක 90 ඒ වගේ ඇඳ ගන්න පුළුවන්. ස්ට්‍රේට් ලයින්ස් ඇඳ ගන්න පුළුවන්. ඒ වගේම දැන් අඟලක් අපිට මේ ඇඳ ගන්න ඕන වුණාම මැන ඉන්න ඕනේ නැහැ ටේප් එකේ. ඔයගලන්ට පේනවා ඇති අඟලක හරි මැදින් මේකේ ගිහිල්ලා තියෙන අඟලක ප්‍රමාණය තියෙනවා. එතකොට අඟලක ප්‍රමාණය අපිට ඇඳ ගන්න පුළුවන්. ඒ වගේම සෙන්ටිමීටර් වලට අඟල් වලට ඒ හැම එකකින්ම මේ රූල් එකකින් ඇඳ ගන්න පුළුවන්. ඒ වගේම අංශක 90 කෝණ ඇඳ ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගලන්ට පේනවා ඇති මේ මැද පොඩි පොඩි කොටු තියෙනවා. ඉතින් අපි මොකක් හරි ලයින් එකක් ඇඳහම ඒක ලයින් කරගන්න ඒ කොටු පාවිච්චි කරන්නත් පුළුවන්. ඉතින් මම නම් ගොඩාක්ම වෙලාවට හැමතිස්සෙම වගේ පාවිච්චි කරන්නේ මේ රූල් එක. ඊට පස්සේ මම ඔයගලන්ට පෙන්නන්නම් මම මොකද්ද ඊළඟට ඔයගලන්ට පෙන්නන රූල් එක කියලා. මේ රූල් එක ක්විල්ටින් රූල් එකක්. ඉතින් මම ගොඩක් වෙලාවට ක්විල්ටින් කරන්නේ නැති හින්දා මට නම් මේ රූල් එක පාවිච්චි වෙන්නේ නැහැ. මේ රූල් එක ටිකක් බරයි අනික රූල් වලට වඩා ෆ්ලෙක්සිබල් නැහැ. ප්ලාස්ටික් මැටීරියල් එකක් තමයි තියෙන්නේ. මේකේ අඟල් 24ක් දිගයි මේ රූල් එක. ඉතින් ක්විල්ටින් කරන අය නම් ගොඩක් වෙලාවට මේ රූල් එක පාවිච්චි කරනවා. ඉතින් මම කලින් කිව්වත් වගේ මම නම් ගොඩක් වෙලාවට මේ රූල් එක පාවිච්චි වෙන්නෙම නැති තරම්. ඉතින් අද ඔයගලන් ගොඩක් දේවල් ඉගෙන ගන්න ඇති කියලා මම හිතනවා. ඉතින් ඔයගලන්ට මොනවා හරි දැනගන්න අවශ්‍ය නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. ඉතින් මම මේ රූලර්ස් ගත්තේ බොබ්ජෙට් බ්‍රෑන්ඩ් එකේ. මම ඔයගලන්ට ඒ ගන්න විදිහ කොහොමද ඒ දේවල් ඔක්කොම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඉතින් ඔයගලන්ට මේක සිහින මහන්න පේජ් එක හරහත් ඔයගලන්ට මිලදී ගන්න පුළුවන්. මම ඔයගලන්ගේ පේජ් එකේ link එක, phone numbers, address ඒ ඔක්කොම දාලා තියන්න. මේ ඩිස්ක්‍රිප්ෂන් box එක බලන්න. වීඩියෝ එකත් එක්ක රැඳිලා හිටපු ඔයාලා හැමෝටම ස්තුතියි.